Ho, ho, ho. Merry Christmas. රයිට් ගයිස්, සියලු දෙනාටම සුපලුත් අවුරුද්දක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් අද මම පොඩ්ඩක් ඔයගලන්ට කියන්නම් අපි කොහොමද අලුත් අවුරුද්ද ආරම්භ කරන්නේ. රයිට්. ඉතින් ඒක ඉතාම වැදගත්. අවුරුද්දක් ඉවරයි. රයිට්. එතකොට අපි මොනවද කරලා තියෙන්නේ අවුරුද්ද ඇතුළත? අපි මොනවද ඉගෙනගෙන තියෙන්නේ? එතකොට මාකට් එකට ට්‍රේඩින් වලට කවුරු හරි සම්බන්ධ වුණා නම් ඒ අවුරුද්ද ඇතුළත තමන් මොනවද ඉගෙන ගත්තේ? තමන් මාකට් එකෙන් හම්බ කරලා තියෙනවද නැද්ද? රයිට්. දැන් කොතනද ඉන්නේ කියන එක ඊටාම වැදගත් මේ අවුරුද්ද ආරම්භයේදී. මොකද හුඟක් වෙලාවට ට්‍රේඩින් වලට එන්නේ කෙනෙක් සල්ලි හම්බ කරන්න ආපු ගමන් මාසෙන් දෙකෙන් ඒක ප්‍රොෆිට් එකක් ගන්න තමයි හිතාගෙන එන්නේ. රයිට්. එතකොට එහෙම අවුරුද්දක් ගත වුණා. මම හම්බ කරාද? රයිට්. එතකොට එතන මොකද්ද උනේ? මම එහෙම හම්බ කරේ නැත්තම් මම මේ අවුරුද්දේ මොකද්ද කරන්න ඕනේ? රයිට්. අපි හිතමු අපි කීයක් හරි හම්බ කරා. එතකොට මේ හම්බ කරපු දේ තව දුරටත් මට එක දිගට හම්බ කරගෙන යන්න පුළුවන්ද? සමස්තයක් වශයෙන් ගත්තොත් මාසයකට විත්ඩ්‍රෝවල් එකක් දාගන්න පුළුවන්ද? රයිට්. එහෙම නැත්නම් හම්බෙන් වෙච්ච දේවල්ද? රයිට්. එතකොට ඊටාම වැදගත් අපිට මේ අවුරුද්ද ආරම්භ කරන්න කලින් ගිය අවුරුද්දේ අපි ලබාගත් දේවල්, අපේ එක්ස්පීරියන්ස් එක, අපි ඉගෙන ගත්ත දේවල් එක්ක මම දැන් කොතනද ඉන්නේ? මට තාමත් මාකට් එක ගැන අවබෝධයක් නැතුවද මම මේ මාකට් එකේ ඉන්නේ? රයිට්. එතකොට හැමදාම මම කියනවා වගේ ඕනම ව්‍යාපාරයක් කරන්න කලින් තමන් මේ සබ්ජෙක්ට් එක ගැන හොඳ දැනුමක් තියෙන්න ඕනේ, හොඳ අවබෝධයක් තියෙන්න ඕනේ. ඒක ගැන හොඳට ඉගෙන ගන්න ඕනේ. අංක 1. ඊට පස්සේ තමයි අපි ඒකෙන් ප්‍රොෆිට් එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන් වෙන්නේ. ඉතින් හුඟක් අය කතා කරනවා. ඉතින් ඒගොල්ලොත් අර කතා කරද්දි තේරෙනවා ප්‍රොෆෙෂනල් ට්‍රේඩින් වලට සම්බන්ධ වෙන්න ඒගොල්ලන්ගේ අයිඩියා එක තියෙන්නේ මේකත් තවත් අර ඉන්ඩිකේටර්ස් වගේ දෙයක් කියලා. ඉතින් එහෙම නැහැ. අනිවාර්යෙන් අපි මේ ඉගෙන ගන්න මේක ඇතුලේ මාකට් එක කරන්නේ මොකක්ද? මාකට් එකේ රියල් හැසිරීම මොකක්ද? රයිට්. එතකොට අපි මොනියම් හෝ ටූල් එකක් භාවිතා කරනවා නම් ඒක අපි බලන්න ඕනේ ටූල් එකෙන් දෙන දේ මාකට් එකේ හැසිරීමත් එක්ක. එහෙම නැත්නම් ටූල් එකෙන් හිතන්න මොකක් හරි ඉන්ඩිකේටරයක් කියලා මොකක් හරි ඉන්ඩිකේටර් එක මොකක් හරි සිග්නල් එකක් දීපු පළිය ට්‍රේඩ් කරන්න බෑ. රයිට්. එතකොට උදාහරණයක් හැටියට ගන්නකො. මේ මාකට් එකේ අපි දන්නවා මොකලන ටයිම් ඇන්ඩ් ප්‍රයිස් එක මේ chart එකක් දිහා බැලුවාම පේන්නේ. එතකොට ඒකෙදී අපි ටයිම් එක අතාරිනවා නම් සරලවම කිව්වොත් අපි සෙෂන් එක අතාරිනවා නම් ට්‍රේඩ් කරන්න. හරිද? අපි ට්‍රේඩ් වලට එනවා සෙෂන් එක අතාරිනවා නම් අපි ටයිම් කියන එක සම්පූර්ණයෙන් අතාරලා. එතකොට එතනින් එහා වැඩක් නැහැ. තේරෙනවද? එතකොට සෙෂන් එකක් කියන්නේ ඇයි? මොකද්ද සෙෂන් එකක් කියන්නේ? එතකොට සෙෂන් එකේ මොකද්ද වෙන්නේ? සෙෂන් එකෙන් සෙෂන් එකට මාකට් එකට ලික්විඩිටි පම්ප් වෙන ඩම්ප් වෙන විදිය වෙනස්. රයිට්. එතකොට අපිට ටයිම් එක ගැන හොඳ අවබෝධයක් තියෙන්න ඕනේ. රයිට්. ප්‍රයිස් එක. එතකොට මම තව උදාහරණයක් කියන්නම්. නිකමට හිතන්නකො මාකට් එකේ අපි පැසිව් ඕඩර්ස් තියනවා කියලා අපි හිතමු 10 මිලියන් වගේ ඕඩර් එකක් තියෙනවා මාකට් එකේ. රයිට්. එතකොට එහෙම ඕඩර් එකක් තිබ්බ පළියට අපිට ට්‍රේඩ් කරන්න බෑනේ. මොකද පැසිව් බයස් ඇසලස් විතරක් නෙමෙයි ඇග්‍රෙසිව් බයස් ඇසලස් නම් මාකට් එකේ ඉන්නවා. තේරෙනවද? එතකොට මොකක් හරි ටූල් එකක් දාගෙන එහෙම නැත්නම් මොකක් හරි ඉන්ඩිකේටර් එකක් දාගෙන ඒක දාපු පළියට අපිට ට්‍රේඩ් කරන්න බෑ. එතකොට හැම දෙයකම මාකට් එකේ සිද්ධ වෙන මාකට් එකේ තියරි එකක් තියෙනවානේ. රයිට්. එතකොට මාකට් එකක මූවමන්ට් එකක් ගෙනියන්න අවශ්‍ය කරන දේවල් තියෙනවා. රයිට්. ඒ ගෙනියනකොට මාකට් එකේ හැසිරීම මොන විදිහටද තියෙන්නේ? එතකොට බයස්ලා හවුස්ලා ඇග්‍රි වෙන තැනක් තියෙනවා. එතකොට එතන හැසිරීම කොහොමද?
right එතකොට අපි මේ හැම පාවිච්චි කරන හැම tool එකක්ම අපි පාවිච්චි කරන්නේ මාකට් එක ගැන තියෙන අවබෝධයත් එක්ක තමයි confirmation එකක් හැටියට මේ tools පාවිච්චි කරන්නේ. එහෙම නැතුව මේ tool එකක් දිහා බලාගෙන trade එකක් දානවා නෙමෙයි. right එතකොට හුඟක් අය පටල ගන්න තැනක් තමයි ඒක. මොකද අපි මොනවා හරි මේ දිගට අපි කරගෙන ආපු දේවල් තියෙනවා. එතකොට ඒවත් එක්ක මේක ඒ විදිහට බලන්න බෑ. right එතකොට මාකට් එකක අපි මොකක් හරි chart type එකක් අපි TPO chart එකක් print එකක් read කරන්න ගත්තාම ඒ chart type එකක් නේ. එතකොට අන්නේ එකත් එක්ක තමයි අපි මාකට් එකේ වෙන සිද්ධාන්ත පැහැදිලි කරන්න ලේසි. තේරුම් ගන්න ලේසි. එහෙම නැතුව මාකට් එකක imbalance form වුණා කියලා right අපි ගත්තොත් footprint chart එකක imbalance form වුණා නැත්නම් මාකට් එකේ auction එකක් complete කරා කියලා එහෙම entries වලට යන්න බෑ. right එතකොට අපි බලන්න ඕනේ හැම වෙලාවෙම මගේ දැනුම කොතනද තියෙන්නේ profit කරන්න කලින්. එතකොට ඕගොල්ලෝ මේ අවුරුද්ද ආරම්භයේදී තීරණය කරන්න ඕනේ තව දුරටත් ආපු විදිහටම යනවද නැත්නම් ට්‍රේඩ් කරන එක නවත්තලා ඉස්සෙල්ලා මේ ගැන ඉගෙන ගන්නවද? ඒකට කාලයක් කැප කරන්න වෙනවා. right එතකොට ඒ කාලේ අපත යන්නේ නැහැ. එතනින් එහා මාකට් එක ගැන අවබෝධයක් ඇතුව තමයි ට්‍රේඩ් කරන්නේ. right එතකොට ඕගොල්ලන්ගේ වෙන loss එකක් ඇයි උනේ කියන එක ඕගොල්ලෝ දන්නවා. හේතුව දන්නවා. මේ ඉන්ඩිකේටර් මේ මොනවා මොකක් හරි එකක් මේ ස්ටොප් ලොස් හන්ට් එකක් ගියා එහෙම නැත්නම් ඔය ලික්විඩිටි ග්‍රැබ් එකක් වුණා එහෙම නෙමෙයි. ඒවර හිත හදා ගන්න කියන දේවල්. එහෙම වුණා කියලා අපි එතනින් හැදෙන්නෙත් නැහැ නේ. ඒක අතහැරලා යනවා නෑ එහෙම බෑ. ඒ වෙච්ච ලොස් එක තේරුම් ගන්න ඕනේ. ඇයි කියන එක. එතකොට ඒක අතහැරලා ආයි එක දිගට ට්‍රේඩ් කරන් යනවා නෑ වැඩක් නෑ. එතකොට ඒ වෙච්ච ලොස් එක හදාගන්න තව දවසක් දෙකක් හෝ අපිට ට්‍රේඩ් නොකර ඒකට හේතුව හොයන්න වෙනවා. ඉතින් අලුත් අවුරුද්ද ආරම්භයේදී මම ඉන්නේ කොතනද කියන එක තේරුම් අරගෙන මම කරන්න ඕනේ මොකද්ද කියන එක තේරුම් අරගෙන right මේ අවුරුද්දේ කාලේ කැප කරන්න තමන් ඉන්න තැනත් එක්ක right මම තාම මාකට් එක ගැන මට තියෙන අවබෝධය කොච්චරක්ද මම තව ඉගෙන ගන්න ඕනේද right එහෙම ඉගෙන ගන්නවා නම් ට්‍රේඩ් කරන එක පැත්තකින් තියලා ඉස්සෙල්ලා ඉගෙන ගන්න වෙනවා right නැත්තම් අර ගෙවිච්ච කාලේ වගේ ආයේ මේ අවුරුද්දත් කිසි තේරුමක් නැතුව අපිට මාකට් එකේ එකම තැන ඉන්න සිද්ධ වෙනවා. right ඉතින් මගේ professional trading mentorship එක මේ 2024 පෙබරවාරි මාසේ පටන් ගන්නවා. right කැමති කෙනෙක්ට join වෙන්න පුළුවන්. ඉතින් මම ඕගොල්ලෝ join වෙන්න කලින් මම lessons කරලා තියෙනවා YouTube එකේ ඕගොල්ලන්ට. right lessons ඒවා බලන්න. ඒවා බලලා තමන්ට තේරෙනවා නම් තේරුම් ගන්න පුළුවන් නම් මාකට් එක ගැන ඉගෙන ගන්න දෙයක් තියෙනවා කියලා හිතනවා නම් join වෙන්න right එහෙනම් කට්ටියටම good luck ජය වේවා.